subscribe my channel. හෙලෝ ඉතින් ඔයාලට කොහොමද? ඔන්න ඉතින් ගොඩ දවසකට පස්සේ ස්ටඩි ව්ලොග් එකකින් ඔයාලා හම්බෙන්න ආවා. මම හවස් වරුවක ඉඳන් රෑ වෙනකම් පාඩම් කරපු හැටි අද ව්ලොග් එකෙන් ඔයාලා එක්ක බෙදා ගන්න හිතුවා. එක්සෑම් එකක් තිබ්බ නිසා මට මේ ටිකේම වීඩියෝස් දාන්නත් බැරි වුණා. ඉතින් එක්සෑම් එකට රෙඩි වෙන ගමන් කැම්පස් එකේ වැඩ ටිකත් කොහොමද කරගත්තේ කියලා මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හවස් වෙලා පාඩම් කරන නිසා මම හිතුවා ඉස්සල්ලාම ටිකක් ෆ්‍රෙෂ් වුණා නම් හොඳයි කියලා. මේ වගේ පාඩම් කරන්න කලින් රෙඩි වුණාම මට නම් ගොඩාක් ඇක්ටිව් විදිහට පාඩම් කරගන්න පුළුවන්. මේ දවස්වල අපේ පැත්තටත් වහින නිසා රෑ වෙනකොට ගොඩාක් සීතල වෙනවා. ඉතින් ඒ නිසා ජර්සි එකක් දාගෙනම පාඩම් කරන්න මම හිතුවා. වෙනදා වගේම ඉස්සෙල්ලාම මම කරන්නේ මගේ ස්පෙක්ස් දෙක දාගන්නවා. ලැප්ටොප් එක පාවිච්චි කරනකොටත් මම මේ දෙක දාගන්නවා. ඉතින් පාඩම් කරනකොට නම් දාගන්නේ පොත දිහා ගොඩාක් වෙලා බලාගෙන ඉන්නකොට මට පොඩි ඔළුව කැක්කුමකුත් එනවා. මේ ටික තමයි මට එදා දවසේ පාඩම් කරලා ඉවර කරන්න තිබුණේ. මම එක්ස්ටර්නල් කරන කෝස් එක ඩිග්‍රී එකට රිලේට් වෙන එකක් නිසාම ඒකේ තියෙන සමහර ලෙසන්ස් ඩිග්‍රී එකේ තියෙනවා. ඉතින් මම කැම්පස් එකේ හදන නෝට්ස් ගොඩාක් කම්ප්ලීටඩ් නිසා සහ ඉන් ඩීටේල්ස් තියෙන නිසා ඒ වගේම තමයි පාඩම් කරන්න හිතුවේ. යාළුවෝ කිහිප දෙනෙක් මගෙන් අහලා තිබුණා කැම්පස් එකෙන් දෙන නෝට්ස් අපි හදාගන්නේ කොහොමද කියලා. ලෙක්චර් මැටීරියල්ස් විදිහට අපට ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් ටිකක් දෙනවා ලෙක්චර් එකට කලින්. ඉතින් මේ ටික නම් එක්සෑම් එක ලියන්න අපට ප්‍රමාණවත් වෙන්නේ නැති නිසා මම සාමාන්‍යයෙන් කරන්නේ උගන්වනකොට ඒ අදාළ පොයින්ට්ස් ටික අනිවාර්යයෙන්ම නෝට් ඩවුන් කර ගන්නවා. ඉතින් අපට ඉන් ඩීටේල්ස් හැම දෙයක්ම ඒ වෙලාවට ලියා ගන්න බැහැනේ. සාමාන්‍යයෙන් ලෙක්චරර්ස්ලා අපට එක එක රෙෆරන්ස් බුක් වල නම් දෙනවා. ඉතින් අපි ඒවා Google ගිහිල්ලා සර්ච් කරලා ඒ බුක් වලින් අපට අදාළ විෂය කරුණු ටික අරගෙන නෝට්ස් හදාගන්න පුළුවන්. මම හිතනවා මේ ප්‍රශ්නය අහපු යාළුවන්ට මගෙන් හරිම උත්තරය හම්බෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට තවදුරටත් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට WhatsApp මැසේජ් එකක් දාන්නකෝ. මම යාලට පුළුවන් විදිහට කියලා දෙන්නම්. ඔයාලා මගේ කලින් වීඩියෝස් වල දකින්න ඇතිනේ මම කොහොමද ෂෝට් නෝට්ස් හදාගන්නේ කියලා. ඉතින් එහෙම ෂෝට් නෝට්ස් හදාගත්තාම තියෙන වැදගත්කම තමයි එක්සෑම් එක ලඟ වුණාම අපිට ලොකුවට නෝට් එක බලන්න ඕනේ නැහැ. අපේ ෂෝට් නෝට්ස් වල තියෙන ඉම්පෝටන්ස් පොයින්ට් ටික විතරක් බලාගත්තා නම් ප්‍රමාණවත් වෙනවා. මම සාමාන්‍යයෙන් පාඩම් කරන්නේ ටිකක් ශබ්ද නගලා. ඉතින් පාඩම් කරාම මම පාඩම් කරපු දේවල් නම් මට හරියට මතක හිටින්නේ නැහැ. මේවා ඉතින් එක්කෙනෙක්ගෙන් එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඔයාලත් ක්‍රම දෙකම try කරලා බලලා ඔයාලට හොඳයි කියලා හිතන විදිහක් follow කරන්න. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට පාඩම් කරනකොට මන් ළඟ අනිවාර්යයෙන්ම තියාගන්නේ රතු පෑනයි highlight එකයි නිල් පෑනයි. මේ තුන තමයි ගොඩක්ම මම use කරන්නේ. ඔයාලට පේනවා ඇතිනේ රතු පෑනෙන් මම නෝට් එකේ ඉම්පෝටන්ට් පොයින්ට්ස් තියෙනවා නම් ඒවා යටින් ඉරි ගහ ගන්නවා. එතකොට එක්සෑම් එකට පැය කිහිපයක් ලඟ වුණාම මම කරන්නේ අන්න ඒ ඉම්පෝටන්ට් පොයින්ට්ස් ටික බලා ගන්නවා. එක නෝට් එකක් නම් බලලා ඉවරයි. ඊළඟට මං යන්නේ තවත් ඒ විදිහට හදපු ෂෝට් නෝට් එකක් බලන්න. එහෙනම් ඉතින් අපි ටික වෙලාවක් පාඩම් කරමුකෝ. Rage on that beat, going crazy. මේ වීඩියෝ එක ස්පීඩ් දාලා තියෙන නිසා ඔයාලට පේනවා ඇති මම ඉක්මනින්ම පාඩම් කරන් යනවා. ඉතින් පැය 4ක් මට වීඩියෝ එක දාන්න බැහැනේ. ඒ නිසා තමයි මම ස්පීඩ් ටිකක් වැඩි කරලා මේ වීඩියෝ එක දාන්න හිතුවේ.
A-level O-level ලියන්න ඉන්න අපේ යාළුවෝ ටිකට මම අරන් ආවනේ පුංචි ස්ටඩි ටිප්ස් ටිකක්. ඉතින් මම හිතනවා ඒ යාළුවෝ ටික මේ දවස්වල ස්ටඩි ටිප්ස් ටික ෆලෝ කරනවා කියලා. තාමත් පාඩම් කරන්න පටන් අරන් නැති යාළුවෝ ටික අනිවාර්යෙන්ම හරියට ටාගට් එකක් හිතේ තියාගෙන අද ඉඳන් පාඩම් කරන්න පටන් ගන්න. A-level exam උත් කල් ගිය නිසා මම හිතනවා එයාලට මේ හොඳම කාලේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ලැබිලා තියෙන වටිනා කාලය අනිවාර්යෙන්ම ප්‍රොඩක්ටිව් විදිහට ගත කරන්න. ඔයාලා ස්ට්‍රෙස් වෙලා ඉන්නවා නම් එක්සෑම් ළඟ නිසා අනිවාර්යෙන්ම මම ඔයාලා එක්ක බෙදාගත්ත ස්ටඩි ටිප්ස් ටික අනුගමනය කරන්න. ගොඩාක් යාළුවන්ගෙන් එන ප්‍රශ්න තමයි එයාලට කොච්චර පාඩම් කරන්න ගොඩ ගැහිලා තිබුණත් පාඩම් කරන්න හිත දෙන්නේ නැහැ කියන එක. ඉතින් මම ඔයාලට හැමදාම කියන්නේ ඔයාලා පාඩම් කරන තැන ලස්සනට පිළිවෙලට තියාගන්න. ඒ වගේම තමයි අනිවාර්යෙන්ම මම කියපු ටයිම් ටේබල් එකත් හදාගන්න. ඔයාලට පේනවා ඇති මගේ ස්ටඩි ටේබල් එක මම තියාගන්නේ හරිම නැචුරල් විදිහට. ඒ කියන්නේ මේ වගේ ප්ලාන් බොටල් තියලා ඊළඟට එක වයින් සෙට් කරලා නැචුරල් ලුක් එකක් ගන්නවට තමයි මම නම් කැමති. මේ ක්‍රමේ ඉතින් තව කෙනෙක්ට වෙනස් වෙන්න පුළුවන්. තමන් ආස කරන විදිහට ස්ටඩි ටේබල් එක තියාගන්න. එක දිගට පාඩම් කරපු නිසා මම හිතුවා පොඩි බ්‍රේක් එකක් ගන්න ඕනි කියලා. ඉතින් මං හැම වෙලේම ඔයාලට කියනවනේ පාඩම් කරනකොට පොඩි බ්‍රේක්ස් අනිවාර්යෙන්ම ගන්න ඕනි. මම ආසම පානයක් තමයි අයිස් කොෆි කියන්නේ. ඉතින් මම හිතුවා ඉතුරු පාඩම් ටික අයිස් කොෆි එකක් බොන ගමන්ම පාඩම් කරගන්න ඕනි කියලා. මේ වගේ පොඩි දේවල් ගන්නකොට අපිට පාඩම් කරනකොට එන කම්මැලි ගතිය අඩු කරගන්න පුළුවන්. ඔයාලා බලනවා ඇති මොකද මේ දැන් රෑ වෙලා අයිස් කොෆි බොන්නේ කියලා. ඉතින් තාම හවස 4:00 වගේ වෙලාව නිසා තමයි මම රෑ වෙන්න කලින් මේක බොන්න හිතුවේ. ආයෙමත් මම සුපුරුදු විදිහට ඔන්න පාඩම් කරන්න පටන් ගන්නවා. මම ගොඩාක් ලිසන්ස් බලාගෙන ඉවරයි. තව තියෙන්නේ පොඩි කොටසක් බලාගන්න විතරයි. මේ වීඩියෝ එක කරනකොට එක්සෑම් එකට දවස් 2ක් වගේ තිබුණ නිසා ඉතින් එදා ප්ලෑන් කරපු ලිසන්ස් ටික අනිවාර්යෙන්ම පාඩම් කරලා ඉවර කරගන්න තමයි මට ඕනි උනේ. මේ වගේ එක දිගට පාඩම් කරනකොට ඔයාලට නිදිමත වගේ ගතියක් එනවනම් පොඩි වෙලාවක් ඇවිදලා කරලා එන්න. එහෙම නැත්තම් ගෙදර කවුරු හරි එක්ක පොඩි වෙලාවක් කතා බහ කරලා එන්න. මම ඉතින් එදා කොෆි එක මොන ගමන් පාඩම් කරපු නිසා නිදිමත ගතියක් නම් ආවේ නැහැ. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් රෑ වෙලා පාඩම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් හවස් වරුවේ එහෙම නැත්තම් දවල් වරුවේ පැයක් එකමාරක් වගේ නිදාගන්න. මම ඉතින් වෙනදා කියනවා වගේම මට නම් ගොඩක්ම ඵලදායී විදිහ තමයි රෑට ඇහැරගෙන පාඩම් කරන එක. ඉතින් උදේ ඇහැරලා පාඩම් කරනවා කිව්වට මට නම් ඒක එච්චර ඵලදායී වෙන්නේ නැහැ. කොච්චර පාඩම් කරත් ඒ දේවල් මගේ මනසට යන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි උදෙන්ම නැගිටිනවා කියන්නේත් මට ඉතින් කරන්නම බැරි වැඩක්. දැන් මම මගේ to-do list පොත අරගෙන පාඩම් කරපු lessons ටික note down කරගන්නවා. ඔයාලා බලනවා ඇති මම වෙනදා මේ ටික ලියාගන්නේ මගේ ලොකු ඩයරි එකේනේ. ඒක ඉවර වෙලා නිසා තමයි මම හිතුවේ මගේ මේ නෝට්බුක් එකේ ලියාගන්නවා කියලා.
ඉතින් මම ප්ලෑන් කරපු ලෙසන්ස් ටික පාඩම් කරලා ඉවරුණ නිසා ඊළඟට මම පොඩ්ඩක් ඇසයින්මන්ට් එකක් ටයිප් කරන්න හිතුවා. මේකේ කරන්න තිබුණේ වෙන යුනිවර්සිටි එකකින් ලොන්ච් කරන මැගසින් එකකට ආටිකල් එකක් ලියලා දාන්න. දැන් වෙලාව හවස 5:00 වගේ වෙනවා. ඉතින් මම රෑ 9 වෙනකම්ම මේ ආටිකල් එක තමයි ටයිප් කරේ. ආටිකල් ලියනකොට එක එක ෆෝමැට්ස් තියෙන නිසා ඒ දේවල් අපි Google සර්ච් කරලා හොයාගන්න ඕනි. ඒ වගේම තමයි ඒවට අදාළ ඩීටේල්ස් එක එක රෙෆරන්ස් හරහා තමයි හොයාගන්න ඕනි. ඉතින් ඒ දේවල් හොයාගන්න තමයි මම දැන් මේ මගේ අනිත් ෆෝන් එක පාවිච්චි කරන්නේ. මේ වගේ අසයින්මන්ට් එකක් ටයිප් කරනවා කියන්නේ එහෙම නැත්නම් අපි ආටිකල් එකක් ලියනවා කියන්නේ කාලය ගොඩාක් යන වැඩක්. මොකද පාඩම් කරනවා වගේ ඉක්මනට කරලා ඉවර කරන්න බෑ. මම මෙතනදී ඉස්සෙල්ලාම කරන්නේ ටොපික් එකට අදාළ ඩීටේල්ස් එක එක රෙෆරන්සස් හරහා ගන්නවා. ඉතින් අරගෙන අපි ඒවා ඒ විදිහටම අපේ ආටිකල් එකේ ලියන්න බෑ. ඊළඟට අපි කරන්න ඕනේ අපි මේවා ජෙනරල් ඉංග්‍රීසි වලට හරවගෙන අපේ භාෂාවෙන් අපි ටයිප් කරගන්න ඕනේ. ඉතින් මේ වගේ රිසර්ච් කර අසයින්මන්ට්ස් එහෙම නැත්නම් ආටිකල්ස් හදන්න ඕනේ නිසා අපිට ගොඩාක් කාලය මේ වෙනුවෙන් ගත කරන්න වෙනවා. දිගට වාඩි වෙලා මෙහෙම ටයිප් කරනකොට පොඩි කම්මැලි ගතියක් ආපු නිසා මම ගියා ස්නැක් එකක් අරන් එන්න. මේ චොක්ලට් ෆ්ලේවර් ස්ටික් එකට නම් මම ගොඩාක් ආසයි. පාඩම් කරනකොට මොනවා හරි හපහපා ඉන්න මං වගේ තව කවුද ආස? ටික ටික හවස වී තමයි එන්නේ. ඒ වුණාට තාම නම් මම මේක ටයිප් කරලා ඉවර වුණේ නැහැ. ඉතින් මම මේක ටයිප් කරන අතරතුර ඔයාලා එක්ක පොඩි ස්ටඩි ට්‍රික්ස් ටිකක් ෂෙයා කරගන්න හිතුවා. මම කලින් අප්ලෝඩ් කරපු ස්ටඩි බ්ලොග්ස් ගොඩක් ඒ වගේ කතා කරලා තියෙන්නේ අපි දවල්ට එහෙම නැත්නම් උදේට පාඩම් කරනවා නම් අනුගමනය කරන්න ඕනි ස්ටඩි ටිප්ස් නේ. ඉතින් රැට පාඩම් කරන යාළුවන්ටත් අනුගමනය කරන්න පුළුවන් ස්ටඩි ට්‍රික්ස් ටිකක් මම දැන් කියන්නම්. එකක් තමයි පාඩම් කරන වටපිටාව කරුවලේ තියාගන්නේ නැතුව ගොඩක් ආලෝකමත් වෙන තැනක තමයි අපි රැට පාඩම් කරන්න ඕනේ. එහෙම නැතුව අපි පාඩම් කරන තැන ගොඩක් අඳුරෝ වගේ තියෙනකොට අපිට නිකම්ම නිදිමත ගතිය ඇඟට එනවා. අනිත් දේ තමයි රැට ගන්න කෑම වේලා අපේ පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. අපි කෑම කෑවට පස්සේ ඇඟට පොඩි වෙනසක් වෙනවා. එතකොට අපේ ඇඟ බර වැඩි වෙලා නිදිමත ගතිය ඉක්මනින්ම ළඟා වෙනවා. ඒ නිසා අපි පුළුවන් තරම් සැහැල්ලු කෑමක් තමයි රැට ගන්න ඕන. ගොඩාක් දෙනෙක් කරන ලොකු වැරැද්දක් තමයි රැට පාඩම් කරන්න ඇඳට ගිහිල්ලා. ඉතින් නිදාගන්න ඉරියව්වෙන් පාඩම් කරනකොට ටික වෙලාවක් යනකොට අපිට නොදැනීම නිින්ද යනවා. සාමාන්‍යයෙන් රෑ 10ත් 12ත් අතර කියන්නේ ගොඩක් දෙනෙක්ට නිදිමත එන වෙලාවක්. ඉතින් මේ වෙලාවේදී ඔයා ඉඳගෙන මේසේ ඉඳන් පාඩම් කරනවා නම් පොඩි වෙලාවක් ඇවිද පාඩම් කරන්න පටන් ගන්න. එතකොටත් ඔයාට එන නිදිමත නැති කරගන්න පුළුවන්. තවත් එක විදිහක් තමයි නිදිමත නැති කරගන්න පොඩි එක්සර්සයිස් වල ඔයාලා නියැලෙන්න. උදාහරණයක් විදිහට ඔයාට පුළුවන් ටිකක් වෙලා උඩ පනින්න. එහෙම නැත්නම් ඔයා කැමති සින්දුවක් දාගෙන පොඩි වෙලාවක් නටන්න. එතකොට ඔයාගේ ශරීරය සෙලවෙනකොට ඔයාගේ ඇඟේ තියෙන නිදිමත ගතියත් නැති වෙනවා. හැබැයි යාළුවනේ ඔයාලා බ්‍රේක්ස් ගත්තට පස්සේ ඒ කාලය ෆෝන් එකට නම් පාවිච්චි කරන්න එපා. එහෙම වුණොත් වෙන්නේ ඔයා පාඩම් කරන්නේ නැතුව
දිගටම ෆෝන් එකේ නියැලිලා ඉන්න එක. ඉතින් සින්දුවක් වගේ දෙයක් අහන්න නම් පොඩි වෙලාවක් ගත්තට කමක් නැහැ. ඒත් විනාඩි 10කින් වගේ ආයෙත් පාඩම් කරන්න පටන් ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පොඩි වෙලාවක් ගේ ඇතුලේ ඇවිදලා එන්න, ගෙදර කවුරු හරි එක්ක කතා කරලා එන්න. ඉතින් යාළුවනේ මම නම් කියන්නේ ඔයාලා ගන්න චූටි බ්‍රේක් එකේදී වෙහෙසිලා ඉන්න ඔයාලගේ ඇස්වලට පොඩි විවේකයක් දෙන්න. මොකද යාලා පාඩම් කරලම ලැප්ටොප් එක දිහා බලලා එහෙම නැත්නම් පොත් දිහා බලලම වෙහෙසිලා තමයි ඉන්නේ. ආයෙත් ෆෝන් එකටම ඔයා යනවා නම් ඔයාගේ ඇස්වලට තවත් විඩාබර ගතියක් තමයි දැනෙන්නේ. තවත් මේ වගේ විදිහක් තමයි ඔයාගේ නිදිමත ගතිය අඩු කරගන්න පාඩම් කරනකොට හයියෙන් කියව පාඩම් කරන්න. එහෙම නැත්නම් තව කෙනෙක්ට උගන්වනවා වගේ පාඩම් කරන්න. ඒ වගේම තමයි තව දෙයක්, එකම සබ්ජෙක්ට් එක ගොඩාක් වෙලා රැට පාඩම් කරගෙන යන්න එපා. පුළුවන් විදිහට ක්‍රියේටිව් වෙන්න ඔයාලා පුරුදු වෙන්න. මම හිතනවා සිංහල වගේ තියරි තියෙන සබ්ජෙක්ට් එකක් රැට පාඩම් කරනවට වඩා ගණිතමය ගැටලු විසඳන මැත්ස් වගේ සබ්ජෙක්ට්ස් එකක් රැට පාඩම් කරන එක ගොඩක් යෝග්‍ය වෙනවා කියලා. එතකොට තමයි ඔයාලට වැඩි කම්මැලිකමක් නැතුව, නිදිමත නැතුව දිග වෙලාවක් ඇහැරගෙන සාර්ථක විදිහට පාඩම් ටික කරගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලා එක්ක බෙදාගත්ත මේ 9 ස්ටඩි ට්‍රික්ස් ටික ඔයාලගේ ජීවිතේට අනිවාර්යෙන්ම අද ඉඳන් එකතු කරගෙන වැඩ කරන්න පටන් ගන්න. ඔන්න ඉතින් මම ස්ටඩි ටිප්ස් ටිකත් කියලා ඉවරනකොටම මම මගේ ආටිකල් එක ටයිප් කරගෙන ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකේ මෙහෙම ස්පීඩ් ගියාට මම හවස 5 මාරේ ඉඳන් 9 වෙනකම්ම මේ ආටිකල් එක තමයි හැදුවේ. මෙන්න මෙහෙම තමයි ඉතින් එදා දවසේ හවස් වරුව ඉඳන් රෑ වෙනකන් මම පාඩම් වැඩ එක ගත කරේ. මම ඔයාලත් එක්ක බෙදාගත්ත ස්ටඩි ටිප්ස් අනිවාර්යෙන්ම ඔයාලා අනුගමනය කරලා බලන්න. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ ස්ටඩි ව්ලොග් එකකින් හම්බෙනකන් මම අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. Like and share my videos.